හායි කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. ඉතින් වෙනදට වඩා චුට්ටක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි අද කරන්න යන්නේ. වෙනදට මම සාමාන්‍යයෙන් කරන්නේ රූපලාවන්‍ය සහ විලාසිතා සම්බන්ධ වීඩියෝස් නේ. ඉතින් අද කාන්තා දිනයත් ළඟ එන හින්දා හිතුවා ටිකක් මෙන්න මේ ආත්ම විශ්වාසය සම්බන්ධයෙන් දෙයක් කතා කළ යුතුයි කියලා. මොකද ගොඩාක් දෙනෙක් දාන කමෙන්ට්ස් වලින් සහ මට එවන මෙසේජස් වලින් ඇතැම් අයගේ පුද්ගලික කරුණු පවා මාත් එක්ක බෙදා හදා ගන්න දේවල් එක්ක මම දැක්ක දෙයක් තමයි මේ සමාජයේ ගොඩක් කාන්තාවන්ගේ විශේෂයෙන්ම මෙන්න මේ ආත්ම විශ්වාසය නැති වෙන එකෙන් නැත්නම් අඩු වෙලා තියෙන එකෙන් තමයි ගොඩක් ප්‍රශ්න ඇතිවීමට මුල වෙලා තියෙන්නේ. ගොඩක් දැන් අපේ සමාජයේ දක්නට ලැබෙනවා මේ ડિප්‍රෙෂන් තියෙන පුද්ගලයන්. ඒත් එක්කම මේ ડિප්‍රෙෂන් කියන දේ ඇත්තටම රෝගයක් බවට පත් වෙන්නට කලින් ගොඩක් තමන්ගේ පුද්ගලික ජීවිතයට මේක ගොඩක් විදිහට බලපානවා. තමන්ගේ රිලේෂන්ෂිප් එකට වෙන්න පුළුවන්, නැත්නම් තමන්ගේ වෘත්තිමය දෙයකට වෙන්න පුළුවන්, නැත්නම් පුද්ගලයෙක් විදිහට තමන් යම් දෙයක් කරන්න යනකොට තමන්ට මෙන්න මේ හරි ආත්ම විශ්වාසයක් නැතිවීම නිසා ගොඩක් දේ අහිමි වෙලා යනවා. ඉතින් මම අද ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න යන්නේ පුද්ගලිකව මම මගේ ආත්ම විශ්වාසය හොඳ තැනක තියාගන්න සාමාන්‍යයෙන් කරන දේවල් ඊටම පහසු කරුණු ටිකක් ගැන. එහෙනම් ගිහලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉතින් පළවෙනි කරුණ ඇවිල්ලා celebrate yourself. තමන්ව සෙලිබ්‍රේට් කරන්න. ඒ කියන්නේ තමන් වෙනුවෙන් කාලය වැය කරන්න. ගොඩක් ගෘහණියෝ ඉන්නවා සමහරවිට උදේ නැගිට වෙලාව ඉඳන් රෑ නිින්දට යන වෙලාව වෙනකම් තමන්ගේ ස්වාමි පුරුෂයා වෙනුවෙන් තමන්ගේ දරුවෝ වෙනුවෙන් ඒ මුළු කාලයම වැය කරනවා. තමන් වෙනුවෙන් එක මිනිත්තු 5ක්වත් ඇත්තටම වෙන් කරන්නේ නැති තරම්. හැබැයි මෙන්න මේ හින්දම යම් තැනකදී තමන්ට හිතෙනවා අනේ මට තනියෙන් කිසි දෙයක් කරගන්න බෑනේ කියන තත්වයට එනවා. ඒ ඇවිල්ලා තමන්ගේ ආත්ම විශ්වාසය ටිකක් අඩු වෙන තත්වයකට වැටෙන තැන. ඒත් එක්කම තමන්ගේ රුව ඇත්තට මේක හරීම වැදගත් දෙයක්. මම ඇත්තට මට මතකයි මම කසාද බැඳලා යනකොට මගේ අම්මා කිව්ව දෙයක් ඇවිල්ලා මොන වැඩ තිබ්බත් මොන දේ තිබ්බත් තමන් මොන තත්වයක හිටියත් ඔයාගේ රූපය ගැනත් අනිවාර්යෙන් අවධානය යොමු කළ යුතුයි කියන දේ. මොකද හැමෝම කැමති තමන්ගේ ගෙදර ඉන්න තමන්ගේ භාර්යාව නැත්නම් ගර්ල්ෆ්‍රෙන්ඩ්ව ලස්සනට සමාජයට අඳුන්වලා දෙන්න. ඉතින් අර සමහර කට්ටිය ඉන්න කාලේ තමන්ගේ වැඩ කටයුතුත් එක්ක හරියාකාරව තමන්ට අටෙන්ෂන් එක දෙන්නේ නැති හින්දා තමන්ගේ රූපය ගැන වැඩි සැලකිල්ලක් දක්වන්නේ නැති හින්දා ගොඩක් වෙලාවට ආත්ම විශ්වාසය අඩු වෙලා යන තැනකට ඕන්න ඔහේ ගියාම තමන්ට දෙයක් කරගන්න බැහැයි කියන තත්ත්වයටපත් වෙනවා. මේක එකපාර වෙන දෙයක් නෙවෙයි. කාලයගේ ඇවෑමෙන් තමයි මෙන්න මේ ආත්ම විශ්වාසය කියන දේ බිඳ හැලෙන්නේ. තමන්ගේ රූපය හරියට මේන්ටේන් කරන්න නැති වුනහම. ඉතින් ඒක නිසා පළවෙනි කරුණ විදිහට තියෙන්නේ තමන් වෙනුවෙන් මිනිත්තු 5ක් හෝ වැය කරලා ක්‍රීම් ගන්න ලොකු මිල මුදල් වියදම් කරලා ගන්න රූපලාවන්‍ය භාණ්ඩ නිෂ්පාදන පාවිච්චි කරන එක ගැන නෙමෙයි මම කියන්නේ. ඒ මිල මුදල් පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. තමන්ට ගෙදර තියෙන ස්වභාවික දෙයක් හරි කමක් නැහැ. තමන්ගේ රූපය වෙනුවෙන් තමන් වැය කරන්න. අනිත් දේ ඇවිල්ලා තමන් ප්‍රශ්නයකට මුහුණ දුන්නයි කියන්නකො. තමන්ම සෙලිබ්‍රේට් කරන්න. ඒ කියන්නේ ප්‍රශ්නකට මුහුණ දුන්නා නම් හිතන්න එපා අනේ ඇයි මටම මේ දේ වෙන්නේ? ඇයි මේ දේ මටම විතරක් වෙන්නේ? මේ ප්‍රශ්න හැමතිස්සෙම මටම විතරද? එහෙම හිතන්න එපා. ප්‍රශ්නකට මුහුණ දුන්නාට පස්සේ හැමතිස්සෙම හිතන්න හරි. මම මේ ප්‍රශ්නෙට මුහුණ දෙනවා. මේ ප්‍රශ්නෙට මුහුණ දුන්නාට පස්සේ තමන් කල්පනා කරන්න මම ඒ දේ ඇත්තටම මම මේ ප්‍රශ්න හොඳට කරා. මේ ප්‍රශ්නෙට මම හොඳ ආකාරයෙන් මුහුණ දුන්නා කියන දේ තමන්ට සෙලිබ්‍රේට් කරන්න. ඒ කියන්නේ අර කොහොමද කියන්නේ all is well කියලා අර ෆිල්ම් එක කිව්වේ අන්න ඒ වගේ තමන්ට තමන් කන්ග්‍රැචුලේට් කරගන්න ඕනේ ඔයා හොඳ ජොබ් එකක් කරා කියලා. දවසේ වැඩ කටයුතු ටික කරන්න හොඳින්. දවසේ වැඩ කටයුතු ටික කරලා ඉවරනාට පස්සේ රාත්‍රියේ නිින්දට යද්දි තමන් කල්පනා කරලා බලන්න අද දවස කොහොමද මම ගත කරේ? හොඳ ආකාරයට ගත කරා නේද? අද දවස ඵලදායී දෙයක් මම කරා. good job well done කියලා තමන්ටම කියාගන්න. එතකොට ඇත්තටම තමන්ගේ self confident එක වැඩි වෙනවා. මේ දේ මම මගේ දිනපතා මගේ daily routine එකේ මම කරන දෙයක්. කන්නඩිය ඉස්සරහට ගිහිල්ලා හරි කමක් නැහැ. මේ දේ කරලා බලන්න. එක දවසක් කරන්න තමන්ට මේ වෙනස තේරෙයි. මම දැන් අවුරුදු ගාණක් තිස්සේ මේ දේ කරනවා. විශේෂයෙන්ම අපි සමාජ මාධ්‍ය ජාලාවල අපේ රැකියාවන් කරන කට්ටිය ඒතකොට ගොඩක් වෙලාට පැසසුම් වගේම ඊ타මත්ම අපහාසාත්මක ගැරහුම් රාශියකටත් අපි එදිනෙදා මුහුණ දෙනවා. හැබැයි මේ හැම දේත් එක්කම මේ ආකාරයෙන් හොඳ ආත්ම විශ්වාසයක් තියාගෙන ඉන්න පුළුවන් වෙලා තියෙන්නේ අන්න ඒ තමන් කරන දේ හරියට කරන එක සහ
මම මාව සෙලිබ්‍රේට් කරන නිසා කියන එක මට ගොඩක් වෙලාට දැනෙලා තියෙනවා. ඉතින් ඒ ටිප් එක පොඩ්ඩක් උත්සාහ කරලා බලන්න. ඉතින් මම දෙවනි කරුණ විදියට කියන්න කැමති තමන්ගේ රූපය ගැන බලනවටත් එක්කම මෙන්න මේ සුවඳ ගැන. මේක ගොඩක් දෙනෙක් මග හරින කරුණක්. ඉතින් තමන් හිතන්න එළියට මීටින් එකකට රැකියාවක් කරන කෙනෙක් නම් නැත්නම් මොන දෙයකට එළියට ගියත් තමන්ගේ යාළුවෝ කට්ටියක් එක්ක එළියට ගියත් මොනවා හරි දෙයකට තමන් එළියට යනවා නම් හොඳට ෂවර් එකක් අරගෙන කියන හොඳට ඇඟ පිරිසුදුව සෝදලා ඒත් එක්කම හොඳ බොඩි ස්ප්‍රේ එකක් හරි පර්ෆියුම් එකක් හරි නැත්නම් ඕඩි කොලොන් හරි කමක් නැහැ. තමන් ටිකක් සුවඳට ඉන්නකොට ඇත්තට බලන්න තමන්ගේ ආත්ම විශ්වාසය දිහා මම ඇත්තට මේක හොඳින්ම දැනෙන මට දෙයක් ගොඩක් කලාවල් වලට මම හොඳ පර්ෆියුම් එකක් හොඳ සුවඳට ඉන්න දවසට මට ඇත්තට මගේ එනර්ජි ලෙවල් එක උනත් ටිකක් වැඩි. මගේ අර කොන්ෆිඩන්ට් ලෙවල් එක හොඳ තැනක තියෙනවා. ඉතින් ඒක නිසා Taman සුවඳට ඉන්න එක්කිනුත් Tamanගේ ආත්ම විශ්වාසය වැඩි කරගන්න පුළුවන්. ඊළඟ කරුණ ඇවිල්ලා වර්ක්අවුට් කරන නැත්නම් ව්‍යායාම කරන එක. ව්‍යායාම කරන එකෙන් ඇත්තටම අපි හිතන්නේ අපේ ඇඟේ සෞඛ්‍ය සම්පන්නභාවය රැක ගන්න නැත්නම් ඇඟේ හැඩය රැක ගන්න මේ දේවල් වලට විතරක් උදව් වෙනවා කියලානේ. නෑ. වර්ක්අවුට් කරනවා කියන්නේ අපි හිතන්නකො අපි ව්‍යායාම කරනකොට අපි පළවෙනි දවසේ ව්‍යායාම කරන ටික නෙමෙයි දෙවෙනි දවසේ. දෙවෙනි දවසේ ටික කරන ටික නෙමෙයි තුන්වෙනි දවසේ. අපි දවසින් දවස අපිව පුෂ් කරනවා තව ටිකක් වැඩිපුර කරන්න. එතකොට අපිට දවසින් දවස අපේ ටාගට් එක එන්න වැඩි වෙනවා. අපි පළවෙනි දවසේ කිලෝමීටර් භාගයක් ඇවිද්දා නම් දවස් දෙකක් තුනක් යනකොට අපි උත්සාහ කරනවා කිලෝමීටරයක් ඇවිදින්න. ඊට පස්සේ කිලෝමීටර් එකමාරක් ඇවිදින්න. ඊට පස්සේ කිලෝමීටර් එකමාරක් ඇවිදිනත් එක්කම අපි හිතනවා පොඩ්ඩක් අත්වලට එක්සර්සයිස් කරන්න. මේ වගේ දිනෙන් දින අපේ පොඩි ටාගට් ප්‍රමාණය වැඩි වෙනවා. නැත්නම් ගෝල්ස් වැඩි වෙනවා. අපිට දෙයක් කරන්න අපිව පුෂ් කරන ලෙවල් එක වැඩි වෙනවා මෙන්න මේ වර්ක්අවුට් කරන එකෙන්. හොඳට බලන්න මෙන්න මේ නිතර ව්‍යායාම කරන අයගේ ආත්ම විශ්වාසය දිහා ඒගොල්ලෝගේ ශරීරයේ පෙනුම කෙසේ වුණත් ඒගොල්ලෝගේ මානසිකව ඇත්තට හොඳ මට්ටමක ඉන්නවා. ඉතින් ඕගොල්ලොත් මේ උපක්‍රමයේ try කරලා බලන්න පුළුවන්. මම කාලයක් ඇත්තටම වර්ක්අවුට් කරේ නැහැ. හැබැයි මේ මෑතක ඉඳන් මම ව්‍යායාම කරන්න පටන් ගත්ත පස්සේ මට ඇත්තටම තේරෙනවා වෙන්දටත් වඩා මගේ ආත්ම විශ්වාසය වෙන්දටත් වඩා වැඩි. වෙන්දටත් වඩා මට හිතෙනවා මගේ එනර්ජි ලෙවල් එක වැඩි. ඉතින් මේ දේවල් හැමදේම පොඩි කරුණු. හැබැයි අපිට මේ දේවල් උදව් වෙනවා අපේ මානසික සුවය හරි තැනක තබා ගන්න. ඊළඟ දේ ඇවිල්ලා නරකම පුරුද්දක් අපි කරන අපේ ආත්ම විශ්වාසයට. ඒ ඇවිල්ලා අපි තව කෙනෙක් එක්ක අපිව සසඳන එක. මේක ගොඩාක් අපේ සමාජයේ වෙන දෙයක්. තව කෙනෙක් එක්ක මෙයා මේ තැනක ඉන්නවා අනේ මට මේ දේ කරන්න බෑනේ කියලා සසඳන එක. උදාහරණයක් විදියට ගත්තොත් මම කියන චරිතේ මම. එතකොට මම තව කෙනෙක් කරන දේක් දිහා බලාගෙන මම හිතුවොතින් අනේ මෙයාට මෙන්න මේ දේ තියෙනවා. මට මේ දේ නෑනේ. මට යම් දෙයක් කරන්න දැන් YouTube ගත්තොත් හිතන්නකො YouTube කියන දේ හැමෝටම 100ක් ගත්තොත් 100 දෙනාටම YouTube කරන්න බෑ. එතකොට ඒකේ කතා කිරීමේ විලාසයක් තියෙනවා. ඒක ප්‍රසන්ට් කරන විදිහක් තියෙනවා. එක එක්කෙනා ඒකත් ටැලන්ට් එකක්. එතකොට මේ ටැලන්ට් එක හැම කෙනෙක්ටම නැහැ. හැබැයි යම් කෙනෙක්ට දැන් මට මේ දේ තිබ්බට මට වඩා තව ටැලන්ට් එකක් තියෙන කෙනෙක් ඉන්න පුළුවන්. එතකොට ඒ මනුස්සයාගේ ටැලන්ට් එක මට නැත්තම් මම ඒ මනුස්සයත් එක්ක කොච්චර කම්පෙයාර් කරාට ඇති වැඩක් වෙන්නේ නැහැ. එකම දේ වෙන්නේ මගේ ආත්ම විශ්වාසයේ බිඳහෙලෙන එක විතරයි. ඒක නිසා තව කෙනෙක් එක්ක කම්පෙයාර් කරන එක තේරුමක්ම නැති දෙයක්. රූපය වෙන්න පුළුවන්, ඇඳුම් සම්බන්ධයෙන් වෙන්න පුළුවන්, ආර්ථික මට්ටම වෙන්න පුළුවන්, රැකියාව වෙන්න පුළුවන්. මේ ඕනම දෙයක් වෙන්න පුළුවන්. තව කෙනෙක්ගේ ජීවිතයක් දිහා බලලා අපි ඒගොල්ලෝගේ ජීවිතෙත් එක්ක අපිව කම්පෙයාර් කරන එක අපේ මානසික ආතතියක් බවට පත් වෙනවා. ටිකෙන් ටික අපි නොදැනුවත්වම. ඉන්නේ මේ මානසික ආතතිය අපිට අපේ ආත්ම විශ්වාසය බිඳහෙලන්න පවා ඉවහල් වෙනවා. ඊළඟ කරුණ ඇවිල්ලා මෙන්න මේ තව කෙනෙක් එක්ක කම්පෙයාර් කරන එක හොඳ නැති පුරුද්දක් වගේම මෙන්න මේ තව කෙනෙක්ගේ ඔපිනියන් අහන එකත් ඉතාමත්ම ප්‍රශ්න සහගත දෙයක් වෙන්න පුළුවන්. මොකද අපේ ලංකාවේ සමාජයේ මිනිස්සෙක් හිටගෙන හිටියත් ඒ මිනිස්සයා ගැන තව කෙනෙක්ට කියන්න පුළුවන් කියන්න තියෙන දෙයක් තියෙනවානේ. අන්න ඔය අනිත් මිනිස්සු කියන දේවල් ඔලුවට ගන්න එකත් ඇත්තටම මම දකින විදිහට තමන්ගේ ආත්ම විශ්වාසය හොඳ තැනකට ගෙනියන්න ලොකු බාධාවක්. මම පුද්ගලිකව ඇත්තටම මම කවුරුත් කියන දෙයක් එහෙම මං අදාළ කරගන්නේ නැහැ. මොකද තව කෙනෙක්ගේ ජජ්මන්ටල් ඔපිනියන්ස් මම අහලා
මගේ ජීවිතේට ඒක එකතු කරගන්නවා කියන්නේ නෙගටිව් වයිබ්ස්ම තමයි එකතු වෙන්නේ. ගොඩක් වෙලාවට තමන් ආශ්‍රය කරන පුද්ගලයන් උනත් තමා වටා ඉන්න පුද්ගලයන් උනත් බලන්න පොසිටිව් නැත්නම් ධනාත්මක දේවල් පමණක් තමන්ගේ ඇඟට ගන්න. ඍණාත්මක දේවල් මොනවා හරි කියනවා නම් බොහොම හිනාමසු මුහුණකින් ඒ දේවල් පිළිගන්නවා සේවලට රඟපාලා තමන්ට අවශ්‍ය පොසිටිව් නැත්නම් ධනාත්මක සිතුවිලි ටික පමණක් හිතට අරගෙන ඍණාත්මක දේව ටික ඔන්නෝහේ ඉන්න දෙන්න. ගොඩක් වෙලාවට අපි තියෙන පුරුද්දක් ඇවිල්ලා ඔන්න අපි තැනකට කාලයකට පස්සේ යාළුවෝ ටිකක් හම්බෙන්න යනවා. ඒ පුද්ගලයාව දැක්ක හැටි මොකද කියන්නේ? අනේ ඔයා කෙට්ටු වෙලා. අනේ ඔයා මහත් වෙලා. මොකද අනේ කළු වෙලා. අනේ ඔයා සුදු වෙලා. කියන්නේ සුදු උනත් වැරදි, කළු උනත් වැරදි. මහත උනත් වැරදි, කෙට්ටු උනත් වැරදි. හොඳට ඇඳලා ගියත් වැරදි. හොඳට ඇඳලා නොගියත් වැරදි. ඉතින් මේ මොන දේ කරත් වැරද්දක් හොයන පිරිසක් ඉන්නවනේ අපේ ලංකාවේ. ඉතින් අන්න ඒ අයගේ මෙන්න මේ ඍණාත්මක සිතුවිලි ටික, ඍණාත්මක වචන ටික අපි අපේ ඇඟට ගන්න එකෙන් වෙන්නේ අපේ ආත්ම විශ්වාසය නැතිට වෙන ටික විතරයි. මම පොඩි උදාහරණයක් කියන්නම් මගේ ජීවිතේ මට වෙච්ච දෙයක්. මම uveitis patient කෙනෙක්. ඒ කියන්නේ S2 තියෙන ලෙඩක් එක. ඉතින් මේ සඳහා prednisolone කියන ස්ටෙරොයිඩ් එක අධික මාත්‍රාවකින් මට ડોක්ටර්ස්ලා මුලදී දුන්නා. එතකොට මම සාමාන්‍යයෙන් සිහින් සිරුරක් තිබිච්ච කෙනෙක්. ඉතින් මෙන්න මේ prednisolone භාවිතයෙන් හින්දා මම ඇත්තටම ගොඩාක් මගේ රූපය වෙනස් වුණා. එතකොට මගේ මූණ ගොඩාක් ඉදිමිලා, මගේ ශරීරය මීට වඩා මහත් වෙලා ඇත්තටම මට ඒ දවස්වල මම කැත වෙලා කියලා. මොකද ඒකට හේතුව දකින පුද්ගලයා මගෙන් අහන්න ගත්තා මොකද අනේ ඔයා කැත වෙලා? මොකද අනේ මේ මහත් වෙලා? මෙන්න මේ නෙගටිව් දුන්න දකින පුද්ගලයාගේ මේ ආපු නෙගටිව් වයිබ් එක මෙන්න මේ නෙගටිව් වචන ටික මම මගේ හිත තුලට ගත්තා. හිත තුලට අරගෙන මං හැමතිස්සෙම මටම කියා ගන්න ගත්තා අනේ මම කැත වෙලා. අනේ ඔව් මං කැත වෙලා. හැබැයි මගේ සමහර යාළුවෝ හිටියා අනේ නෑ චතු ඔයා එහෙම නෑ මෙහෙමයි මේ ලෙඩේටනේ ඔයා බෙහෙත් ගන්නෙ. ඔයා ලෙඩේට බෙහෙත් අරගෙන ඉවර වුණාට පස්සේ ඔයා නැවත ඔයාගේ රූපෙට එයි. මගේ ડોක්ටර් පවා ඇත්තටම මට මේ දේ කිව්ව එකෙන් තමයි මට තේරුම් ගියේ ඇත්ත. මම මේ අහක ඉන්න පුද්ගලයන් ටිකක් ඒගොල්ලොන්ගේ මානසික තෘප්තිය සඳහා මේ කමෙන්ට් එක මට දෙන එකෙන් මම ඒ කමෙන්ට් එක මගේ ඔළුවට ගැනීමෙන් තමයි මම මගේ ආත්ම විශ්වාසය නැති කරගෙන තියෙන්නේ. ඉතින් බොහෝ දුරට මෙන්න මේ සුදු වෙන රෝගයත් අපේ ලංකාවේ බහුලව ප්‍රචලිත වුණේ ඕක හින්දානේ. කෙනෙක් දැක්ක හැටි අනේ කළු වෙලා අරක මේක කියලා ඔන්න ඔය දෙන කමෙන්ට් එක හින්දා තමයි අපේ කට්ටිය සුදු වෙන්න පවා වැඩිපුර දඟලන්න ගත්තේ. ඉතින් ඒක නිසා අනුන්ගේ ඍණාත්මක කමෙන්ට්ස් ගණන් ගන්න යන්න එපා. ධනාත්මක කමෙන්ට්ස් ටික ඇතුළට ගන්න. ඒකෙන් ඔයගොල්ලෝගේ ආත්ම විශ්වාසය වැඩි කරගන්න උදව් වෙනවා. අනිත් එක පුරුද්දකට තව කෙනෙක්ට තමන් ඍණාත්මක දේවල් ගන්න නැත්නම් තව කෙනෙක්ට ඍණාත්මක කමෙන්ට් එකක් දෙන්නත් එපා. තව කෙනෙක් ලස්සන අඳුමක් ඇඳන් එනවනම් හැමතිස්සෙම ඒ මනුස්සයට හොඳක් කියන්න උත්සාහ කරන්න. අනේ ඔයාද හරි ලස්සනයි. ලස්සන ඇඳුමක් ඇඳන් ඇවිල්ලා තිනවා. අද ඔයාගේ කොණ්ඩේ හරි ලස්සනයි. අනේ ඔයාගේ ලිප්ස්ටික් එක අද ලස්සනයි. මොන හරි පොඩි හරි එක හොඳ දෙයක් කියලා බලන්න මනුස්සයෙක්ගේ මූණේ ඇති වෙන වෙනස. අන්න ඒකයි වෙන්න ඕනේ. කාන්තාවන් විදිහට අපි අපේ ආත්ම විශ්වාසය වැඩි දියුණු කරනවා වගේම තව කෙනෙක්ගේ ආත්ම විශ්වාසය වැඩි කරන්නත් අපි උදව් වෙන්න ඕනේ. අපි එකිනෙකාට උදව් කරගෙන යන ගමනේදී තමයි අපි හැමෝටම එකා වගේ හොඳ තැනකට හොඳ දියුණුවක් ලබන්න පුළුවන් වෙන්නේ. අන්තිම කාරණා විදියට මම සාමාන්‍යයෙන් පුරුදු වෙලා තියෙන දෙයක් ඇවිල්ලා මම මාව විශ්වාස කරන එක. යම් දෙයක් මට කරන්න ඕනේ කියලා හිතුනොත් මම හැමතිස්සෙම මගෙන් අහන්නේ මට මේ දේ කරන්න පුළුවන්ද? මම මගෙන් අහලා බලනවා. මම කාගෙන්වත් අහන්නේ මට මේ දේ කරන්න පුළුවන්ද කියලා. මම හැමතිස්සෙම මගෙන් අහන්නේ. මොකද මට මං තරම් මාව හොදට මේ ලෝකේ කවුරුත් දන්නේ නැති නිසා. ඉතින් තමන්ගේ විශ්වාසය වැඩි කරගන්න තමන්ට කළ හැකි දේ සහ නොහැකි දේ තමන් පමණයි දන්නේ. යම් දෙයක් කරන්න තියෙනවා නම් තව කෙනෙක්ගෙන් අහලා ගොඩක් වෙලාවල් වලට මම දැකලා තියෙනවා ගොඩාක් හොඳ ටැලන්ට් එකක් තියෙන කට්ටිය තමන්ගේ ටැලන්ට් එකෙන් දෙයක් කරන්න යනකොට තව කෙනෙක්ගෙන් අහනවා මොකද තමන්ට ආත්ම විශ්වාසයක් නැහැ මේ දේ මට කරන්න පුළුවන්ද බැරිද කියලා. කරන්න පුළුවන් හැකියාව තිබ්බත් තව කෙනෙක් ඔබගේ හැකියාව ගැන දන්නේ නැහැ. එතකොට එයාට කිව්වම ඒ මනුස්සයා දකින්නේ වෙනමම විදිහකට නම් ඒ දේ කවදාකවත් ඔබට උදව් කරන්නේ නැහැ මේ අලුත් දේ කරන්න. හැබැයි තමන්ගේ ආත්ම විශ්වාසය තමන් ගැන හොඳ ආත්ම විශ්වාසයක් තියෙනවා නම් ඕනම දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා believe in yourself. තමන් ගැන විශ්වාස කරන්න යම් දෙයක් තමන්ට කරන්න පුළුවන් කියන දේ ඒ විශ්වාසය මත තමන්ගේ ඉදිරි අනාගතය හොඳ තැනකට ගෙනියන්න. මේ හැමදේම කිව්වේ මේ වෙනකොට සමාජයේ මම ගොඩාක්
කාන්තාවන් එක්ක කතා බහ කරනවා සහ මේ සලෝන් එකට මට හම්බ වෙනවා. ඔයාලා මට දාන කමෙන්ට්ස් තියෙනවා, මෙසේජස් තියෙනවා. ඉතින් මේ ගොඩක් දේවල් එක්ක තමයි මම දැක්කේ ගොඩාක් කාන්තාවන් අතරේ මෙන්න මේ ડિප්‍රෙෂන් කියන දේ, මානසික ආතතියෙන් ඇති වෙන මෙන්න මේ self confident එක පල්ලයට වැටෙන එකෙන් තමයි මේ ડિප්‍රෙෂන් ගොඩක් වෙලාවට ඇති වෙන්නේ. ඉතින් මෙන්න මේ දේ හරි ආකාරයට ගන්න තමයි මේ වීඩියෝ එක විශේෂයෙන්ම මම කරන්න හිතුවේ. ඉතින් තමන්ගේ ආත්ම විශ්වාසය හොඳ තැනක තබා ගන්න, තමන් වටා ඉන්න පිරිසත් ඔබට තව කැමති වේවි. මොකද හැමතිස්සෙම ආත්ම විශ්වාසය නැති කෙනෙක් හැමතිස්සෙම කියන්නේ නෙගටිව් දේවල්. අනේ මට මේ දේ කරන්න බෑ. අනේ නෑ. මේ නෑ බෑ කියන වචන දෙක අයින් කරලා නෑ මට පුළුවන් කියන සිතුවිල්ල හිතට ගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ අලුත් දෙයක් තමන්ගේ ජීවිතයට එකතු කරගන්න ඇති කියලා. ඉස්සරහට කාන්තා දිනය එනවා. මෙන්න මේ හින්දාම තමයි මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. මොකද තමන්ගේ ආත්ම විශ්වාසයේ ඉහළ තත්ත්වයක තියාගන්න එක ඊටාම වැදගත්. එක්කම මතක තියාගන්න තව කාන්තාවගේ ආත්ම විශ්වාසය පහළට ඇද දමන්න එපා කොයි වෙලේකවත්. මොකද ඒ පුද්ගලයා එම ආත්ම විශ්වාසය හදාගන්න කොයිතරම් වෙහෙසක් මහන්සියක් වෙනවද කියන එක ඔයාට තේරෙයි. ඔයා ඒ වෙහෙස මහන්සිය වෙනවා නම් තමන්ගේ ආත්ම විශ්වාසය හොඳ තැනකට ගන්න. එහෙනම් ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් මේ කිව්ව කරුණු ගැන චුට්ටක් හිතලා බලන්න. ඒත් එක්කම අත්හදා බලන්න. බයි.